ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ පොල්කිරි යෝගට් හදාගන්නේ කොහොමද කියලා. මේකේ රස ගැන නම් කියලා වැඩක් නැහැ. හරිම රසයි. පොල්කිරි වලින් හදාගන්න නිසා හරිම ගුණයි. මේ පොල්කිරි යෝගට් එක හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි හදලා බලමු නේද? මම අද මෙතන සාමාන්‍ය ප්‍රමාණයේ පොල් ගෙඩියක පොල් අරගෙන තියෙනවා. සීනි තේ හැඳි 5යි, වැනිලා තේ හැඳි භාගයකුයි, ලුණු කුඩු තේ හැඳි කාලකුයි අරගෙන තියෙනවා. ඒ වගේම යෝගට් එකක් අරගෙන තියෙනවා. මේ තියෙන්නේ ජෙලටින්. මම මේක පෙන්නුවේ සමහර අයට ජෙලි ජෙලටින් දෙක පැටලෙන නිසා ජෙලටින් තේ හැඳි එකක් ඕන වෙනවා. මුලින්ම බ්ලෙන්ඩර් කප් එක අරගෙන පොල් දාගන්නවා. ඊළඟට වතුර කෝප්පයක් එකතු කරගන්නවා. මම උණු වතුර දාගත්තේ පොල් ෆ්‍රිජ් එකේ තියලා ගත්තු නිසා ඔයාලා සාමාන්‍ය ඇල් වතුරෙන් බ්ලෙන්ඩර් කරගන්න. අපිට මේකට උකු පොල් කිරි තමයි ඕන වෙන්නේ. දැන් අපි මේ ටික බ්ලෙන්ඩර් කරගමු. ඊළඟට පොල් කිරි ටික හොඳින් මිරික ගන්න ඕන. ඔයාලා බ්ලෙන්ඩර් කරන අතරතුර Tamanට අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කරගෙන බ්ලෙන්ඩර් කරගන්න. හැබැයි අපිට උකු පොල් කිරි තමයි ඕන වෙන්නේ. ඒ නිසා ගොඩාක් වතුර එකතු කරගෙන පොල් කිරි දියට ගන්න එපා. මිටි කිරි ටික ගන්න. ඔයාලට පොල් කිරි පිරිසිදු රෙදි කෑල්ලකට දාලා පෙරා ගන්නත් පුළුවන්. මේ බලන්න මේ වගේ උකු පොල් කිරි ටික ගන්න. මම මෙතන පොල් කිරි මිලිලීටර් 400ක් අරගෙන තියෙනවා. ඊළඟට පොල් කිරි මිලිලීටර් 400ට සීනි තේ හැඳි 5ක් දාගමු. ලුණු තේ හැඳි කාලත් එකතු කරගමු. දැන් මේ ලුණු සීනි පොල් කිරිත් එක්ක හොඳට කලවම් කරගමු. සීනි ලුණු දාලා කලවම් කරගත්තු පොල් කිරි මිශ්‍රණය ආයෙත් වෙන භාජනයකට පෙරා ගන්නවා. ඊළඟට පොඩි භාජනයකට වතුර මේස හැඳි දෙකක් දාගන්නවා. ජෙලටින් තේ හැඳ මේ විදිහට හිමීට වතුරයකට දාගමු. මේ විදිහට දාගත්තාම ජෙලටින් කැටි ගැහෙන්නේ නැතුව හරියම ලේසියෙන් කලවම් කරගන්න පුළුවන්. මේ බලන්න කොච්චර ලේසියෙන් ජෙලටින් ටික කලවම් කරගන්න පුළුවන්ද කියලා. හැමතිස්සෙම ජෙලටින් වතුරට විසිරවලා දාගන්න. එතකොට හරිම ලේසියෙන් කලවම් කරගන්න පුළුවන්. ජෙලටින් වතුරට එකපාර දාගත්තාම කැටි ගැහිලා දිය කරගන්න අමාරු වෙනවා. ඊළඟට පොල් කිරි ටික ලිපේ තියාගන්නවා. මේ විදිහට හොඳට හැඳි ගා ගන්න ඕන. අද මම අරගෙන තියෙන අමුද්‍රව්‍ය පොල් කිරි මිලිලීටර් 400ට අවශ්‍ය වෙන විදිහටයි අරගෙන තියෙන්නේ. ඔයාලට මේ ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. මේ බලන්නකෝ. දැන් පොල් කිරි ටික හොඳට උකු වේගෙනයි එන්නේ.
මේ විදිහට පොල් කිරි ටික උතුරගෙන එද්දි ආයෙ කලවම් කරගන්න. මේ විදිහට දෙතුන් පාරක් උතුරන්න දෙදී කලවම් කරගන්න. එතකොට පොල් කිරි ටික උකුවට හදාගන්න පුළුවන්. දැන් අපේ පොල් කිරි මිශ්‍රණය හරි. දැන් පොල් කිරි ටික හොඳ උකුවට ඇවිල්ලා තියෙනවා. දැන් දිය කරගත්ත ජෙලටින් වලට පොල් කිරි මිශ්‍රණයෙන් හැන්දක් දාගමු. දැන් මේක හොඳට කලවම් කරගන්න. මේ බලන්න පොල් කිරි හොඳ උකුවට ඇවිල්ලා තියෙනවා. ඊළඟට පොල් කිරි වලට ජෙලටින් මිශ්‍රණය දාගන්නවා. දැන් මේ ටික හොඳට කලවම් කරගමු. වැනිලා තේ හැඳි භාගෙත් එකතු කරගෙන කලවම් කරගමු. දැන් යෝගට් එකෙන් භාගයක් වෙනම භාජනයකට දාගමු. කිරි මිලිලීටර් 400ට යෝගට් කප් භාගයක් ගන්න ඕන. ඔයාලා කිරි මිලිලීටර් 800ක් ගන්නවා නම් යෝගට් කප් එකම දාගන්න. ඊළඟට පොල් කිරි මිශ්‍රණයෙන් හැන්දක් යෝගට් වලට දාලා දිය කරගමු. දැන් කලවම් කරගත්ත යෝගට් මිශ්‍රණය පොල් කිරි වලට දාලා කලවම් කරගන්නවා. ඊළඟට ලොකු කෝප්පයකට පොල් කිරි මිශ්‍රණය පෙරාගමු. යෝගට් ටික හදාගන්න මම අද මේ වගේ ඇලුමිනියම් කප් අරගත්තා. ඔයාලට මේ විදිහට ප්ලාස්ටික් කප් ගන්නත් පුළුවන්. යෝගට් කප් ගන්නත් පුළුවන්. දැන් පොල් කිරි මිශ්‍රණය කප් වලට දාගමු. ඊළඟට ෆොයිල් කොලයකින් හරි පියනකින් හරි කප් එක කවර් කරගන්න. භාජනයක් උඩට සර්වියට් එකක් දාලා ඒකට උඩින් කප් ටික තියාගන්නවා. දැන් අපි මේ ටික සර්වියට් එකෙන් වහගමු. දැන් මේ ටික පැය 5ක් 6ක් විතර රස්නේ තැනකින් තියාගන්න ඕන. අවන් එකක් ඇතුළට හරි කබඩ් එකක් ඇතුළට හරි දාලා තියන්න. අවන් එක ඇතුළට දාගත්තට අවන් එක ඔන් කරන්න එහෙම එපා. පැය 5ක් 6ක් විතර එහෙම තියාගත්තට පස්සේ පැය 3ක් විතර ෆ්‍රිජ් එකේ දාගන්න. දැන් පොල් කිරි යෝගට් හදාගෙන ඉවරයි. අපි මේ කොලේ ඇරලා බලමු. මේ බලන්න හොඳට සෙට් වෙලා තියෙනවා. මේ තියෙන්නේ මම අද හදාගත්ත පොල් කිරි යෝගට් ටික. අපි බලමුකෝ කොහොමද කියලා.
මේ පොල්කිරි යෝගට් එක නම් කාලා බලන්නම වටිනවා. පුදුම රසක් තියෙන්නේ. අද ගත්ත අමුද්‍රව්‍ය වලින් මේ ප්‍රමාණයේ කප් 4ක් හදාගත්තා. ඉතින් ඔයාලත් හදලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.